අප්පච්චි අපේ ෆිල්ම් එකේ ෂූටින් පටන් ගන්නෙ කවද්ද? දැන් කවුද එතකොට ඕකේ මේන් රෝල් එක කරන්නේ? අක්කෝ ඔය අහන්නේ කොල්ලා කවුද කියලා. මං මහන්සියෙන් හම්බ කරපු සල්ලි මේ චිත්‍රපටයට යට කරන්න යන්නේ සර්. අපිට ඉන්නේ දුවලා දෙන්නෙක්. අපි ඒ ළමයි දෙන්න ගැන හිතන්න ඕන. ඒ ළමයි ගැන හිතලා තමයි මං මේ චිත්‍රපටිය කරන්නේ. අප්පච්චි පොලිසියෙන්. ඇයි සර් අවුරුදු 8ක් ගිහිලත් අපේ පවුලට මේ විදිහට හිරිහැර කරන්නේ? නවත්තපල්ලා නවත්තපල්ලා ඔක. උඩට වරෙන්. උඩට වරෙන් යකෝ. කිව්වම පලයන්කෝ එළියට. පලයන් එළියට. එන්නකෝ. ඇයි? හැම අවුරුද්දෙම ඔහොමනේ බං. අතන හොයනවයි කියනවා, මෙතන හොයනවයි කියනවා. අන්තිමට හොයාගත්ත දෙයක් නෑනේ බං. සර් මට හැමදේම මතකයි සර්. මට හොඳටම ෂුවර්. හරිශ්චන්ද්‍රය තමයි මිනිය වෙන තැනක වල්ලන්නේ නැත්තේ. අචිනිට අර ෂේන් කියන පිරිමි ළමයාත් එක්ක සම්බන්ධයක් තිබුණලු. The dead cannot cry out for justice. අලවුන්ට යුක්තිය ඉල්ලා කෑ ගැසිය නොහැකි. කියන්න මට කොහෙද මේ මිනිය වැළලුවේ කියලා. මේ දරුවා මරපු එකේ පලිය ඔය හරිශ්චන්ද්‍ර පවුලෙන් මං තවම අරගෙන ඉවර නෑ උපාලි. ප්‍රදේශීය ව්‍යාපාරිකයෙකු වන හරිශ්චන්ද්‍ර නමැති පුද්ගලයා මෙම මරණය සිදු කරන්නට ඇතැයි පොලිසිය සැක කරනවා. තමුසේ ඉවරයි හරිශ්චන්ද්‍ර. මිනිහට ආයේ කිසිම ගැලවිල්ලක් නෑ. මිනිහා දැන් අහු වෙලා ඉවරයි. දොර අරින්නකෝ අප්පච්චි. සර් මගේ කෙල්ල අසනීපෙන් සර්. මොකද්ද පරයන්කෝ කිව්වේ? මල්. ටොමි වගේ මං ඉවර කරා. ලොකු ප්‍රශ්නයක් සර්.